හලෝ යාළුවනේ ඔන්න අපි ඔයගලන් ඉතින් ආදරෙන් පිළිගන්නවා අදත් අපේ channel එකට. ඔන්න අදත් අපි ඔයගලන්ව එක්කගෙන යන්න හදන්නේ පොඩි ගමනක්. අපි ඉතින් අද උදෙන්ම නැගිටලා වැඩ ගොඩක් කරලා දැන් වෙලාව 11යි. ඉතින් අපි බැංකුවට චුට්ටක් යනවා. පොඩි වැඩ ටිකක් කරගන්න. අපි උදෙන්ම නැගිටලා ගොඩක් වැඩ කරලා ඉන්න ගෙවල් අස් කරලා අපේ පූසාව එහෙම බ්‍රෂ් කරලා යාගෙන නියපොතු කපලා ඉතින් ඔය වගේ ගොඩක් වැඩ කරලා තමයි දැන් අපි හිතන් හිටියේ මීට වැඩිය පොඩ්ඩක් කලින් යන්න බැංක් එකට ඇවිදගෙන එන්න හිටියේ බට් වැඩ ටික ඉවරනකොට චුට්ටක් පරක් වුණා රෙදි හොදලා රෙදි නමලා දන්නවනේ වැඩ ගොඩක් තියෙනවා වීකෙන්ඩ් එකට කරන්න ඒ ටික ඉවරලා අන්න අපි දැන් බැංකුවට ආවා බැංකුවේ වැඩ ටික ඉවර කරලා අපි ටක් ගාලා යමු චූටි ගමනක් අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න එහෙනම් අපි යමු අද ඇමරිකාවේ තියෙන ලොකුම ලී බඩු කඩේ බලන්න ලොකුම ෆර්නිචර් ෂොප් එක බලන්න. ඒක චේන් එකක්. ඇමරිකාව විතර නෙමෙයි මේක ගොඩක් රටවල තියෙන චේන් එකක්. ඉතින් අපි අද හිතුවා අපි දැත්තරම දවල්ට කන්න හිටියේ ගෙදර ව්‍යාගෙන බට් අපි මේ වීඩියෝ එකත් කරන්න මෙතනට යන්නත් හිටියේ අපිට මෙතනින් බඩු ටිකකුත් ගන්න තියෙන හින්දා අපි හිතුවා අපේ ලන්ච් එකත් අපි ෆර්නිචර් ෂොප් එකෙන්ම ගන්නවා කියලා. බය වෙන්න එපා අපි ලී කන්නේ නැහැ. ඒකේ තියෙනවා චූටි කැෆේ එකක්. ඒකත් ඒගොල්ලන්ගේම කැෆේ එකක්. ඒ කියන්නේ ඒගොල්ලෝ මැනුෆැක්චර් කරන දේවල් තමයි ඒගොල්ලෝ ප්‍රොඩියුස් කරන දේවල් තමයි ඒගොල්ලෝ ඒකෙත් විකුණන්නේ. ඉතින් අපි එතනින් ලන්ච් ගමු. එහෙනම් අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න අපි IKEA එකේදී හම්බ වෙමු. ඕකේ යාළුවනේ ඔන්න දැන් අපි එක්සිට් එකට ආවා IKEA එකට ආවා මේක තියෙන්නේ කොස්ටමේසා සිටි එකේම තමයි මතක ඇතිනේ කලින් වීඩියෝ එකේ මෝල් එක තිබ්බේ කොස්ටමේසා ඉතින් අපේ වයින් වලට අල්ලපු සිටි එක තමයි කොස්ටමේසා කියන්නේ ඉතින් ඔන්න දැන් අපි IKEA එකට ඇවිල්ලා තියෙන්නේ මේක ඇමරිකාව විතරක් නෙමෙයි ලෝකේ ගොඩක් රටවල් වල තියෙන එකක් ඉතින් මේගොල්ලන්ගේ තියෙන විශේෂත්වය තමයි ෆර්නිචර්ස් වල මේගොල්ලන්ගේ තියෙන self assembly furniture ඒ කියන්නේ අපිම තමයි මේවා අරගෙන ගිහිල්ලා ෆික්ස් කරගන්න ඕනේ. ඉතින් ඒකත් මාර ෆන් වැඩේ. ඔයගොල්ලෝ මැරිඩ් කපල්ස් නම් එහෙම ගොඩාක් ඇඩ්වයිසර්ස් එහෙම ඔයගොල්ලන්ගේ වයිෆ් ලගෙන් ඔයගොල්ලන්ට බලාපොරොත්තු වෙන්න පුළුවන් මේ ෆර්නිචර්ස් ඔයගොල්ලෝ ඇසෙම්බල් කරනකොට. ඉතින් ඒ ඇඩ්වයිසර්ස් හොඳට අහගෙන ගෙදර කිසිම ප්‍රශ්නයක් ඇති කරගන්න නැතුව මේ බඩු ඔයගොල්ලෝ එහෙනම් ඇසෙම්බල් කරගන්න. ඔයගොල්ලෝ කවදා හරි මේකෙන් මොනවා හරි දෙයක් ගත්තොත්. ඊට අමතරව මේගොල්ලන්ගේ තියෙන විශේෂම දේ තමයි මේගොල්ලන්ගේ ෂෝරූම් එකේ පෙන්නන දේවල් අපිම තමයි වෙයාහවුස් එකෙන් පික් කරන්න ඕනේ. ඉතින් අපි මේ දේ වෙන්නේ කොහොමද කියලා තව ටිකකින් බලමු. ඊට කලින් අපි මොනවා හරි බඩට දාගමු. දැන් වෙලාව 1:00යි. අනිවාර්යයෙන්ම ගොඩක් බඩගිනි. ඉතින් ඒකින්ද මොනවා හරි දෙයක් බඩට දාගෙන ඉවරලා අපි කතා කරමු IKEA එකේ ෆර්නිචර් ෂොප් එක ගැන. ඉතින් මේගොල්ලන්ගේ කැෆේ එක ගැන කතා කරනවා නම් මේගොල්ලන්ගේ තියෙන්නේ මේගොල්ලොම වගා කරන දේවල්. එහෙම නැත්නම් මේගොල්ලොම ප්‍රොඩියුස් කරන දේවල්. මේගොල්ලන්ගේ ෆිෂ්, මීට් බෝල්ස්, වෙජි බෝල්ස් හැමදේම මේගොල්ලොම මැනුෆැක්චර් කරන දේවල්. ඉතින් අපි බලමු මේගොල්ලන්ගේ තියෙන්නේ මොනවද කියලා. මේගොල්ලන්ගේ තියෙනවා මේන් කෝසස්, මීට් බෝල්ස්, වෙජි බෝල්ස්, සැමන්, ඊට අමතරව ඩෙසර්ට්ස්, සලාඩ්ස්, ඩ්‍රින්ක්ස්, කොෆි, ටී ඔක්කොම දේවල් තියෙනවා. ඉතින් මේගොල්ලන්ගේ මේන් කෝස් එකක් එක්ක අපිට පුළුවන් අපි කැමති සයිඩ්ස් දෙකක් නැත්තම් 3ක් චූස් කරගන්න අපිට කැමති නම් 4ක් ගන්න එක්ස්ට්‍රා සයිඩ්ස් ඇඩ් කරන්න පුළුවන්. අනිත් එක තමයි මෙතන තියෙන විශේෂම දේ මේගොල්ලන්ගේ කෑම හරියම affordable. ඒ කියන්නේ හරියම cheap. ඉතින් ඒකින්ද මෙතන ගොඩක් අය එනවා කෑම කන්න. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ කැම්බරි සෝස් එක මීට් බෝල්ස් try කරලා නැත්තම් අනිවාර්යයෙන්ම ඒක try කරන්න. ඉතින් අපි අද ගත්තා mashed potatoes, potato wedges, steamed vegetables gravy and piece of brownie. ඉතින් brownie එක නම් අපි ඔන්න දැන් ෂෙයා කරගන්න යන්නේ මොකද ඒක එක තනියෙන් කෑවොත් මත් වෙනවා. ඉතින් මේගොල්ලන්ගේ තව ගොඩක් sides තියෙනවා. ඔයගොල්ලන්ට මතක් කරොත් mac and cheese තියෙනවා, rice තියෙනවා, garlic bread තියෙනවා. ඔය වගේ ඉතින් sides තව ගොඩක් තියෙනවා. මේගොල්ලන්ගේ steam vegetable එක ඒගොල්ලන්ගේ season එකෙන් season එකට වෙනස් වෙනවා. ඒගොල්ලන්ගේ beans තියෙනවා, mixed vegetables තියෙනවා, broccoli තියෙනවා, but ඒක අනිවාර්යයෙන්ම steam කරලා. ඉතින් ඔන්න අපිත් අපේ meal එක ගත්තා. අපි එහෙනම් ඒක කාලා ඔයගොල්ලන්ව හම්බෙන්න ෆර්නිචර් ෂොප් එකේ.
අපගේ යාළුවනේ පොඩ්ඩක් වැඩිපුර කෑවා. ඉතින් ඒක හින්දා පොඩ්ඩක් කම්මැලි but කැලරිස් ටික බර්න් කරගන්නත් එක්ක එහෙනම් අපි මේක වටේ රවුන්ඩ් දෙකක් තුනක් ඇවිදිමු නේද? අපි එහෙනම් බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. අපි ඉන්නේ දැන් IKEA ෆර්නිචර් සයිඩ් එකේ. පේනවනේ මෙතන තියෙන දේවල් මේගොල්ලන්ගේ ෂෝරූම් එකේ තියෙන දේවල්. ඉතින් මේගොල්ලෝ මේ ඉන්ටීරියර් ඩිසයිනින් ආකෘති මේගොල්ලෝ දාලා තියෙන්නේ. ඒවා බැලුවාම අපිට අයිඩියාස් ගන්න පුළුවන්. ඒ විතර නෑ මේගොල්ලෝ අපිට self service computers දීලා තියෙනවා. අපේ ගෙවල් අපිට කැමති විදිහට ඩිසයින් කරගෙන ඒ බඩු මෙතනින් ගන්න. ඊට අමතරව මෙතන ඉන්නවා talented designers ලා. අපිට ඒගොල්ලන්ගෙනුත් උදව් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකේ පේන හැම දෙයක්ම මේ IKEA එකේ අපිට අරගෙන assemble කරගන්න පුළුවන් දේවල්. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් මේ බෝඩ් එක බලන්න. හරිම cute. අපිට පුළුවන් මේ එක එක જાතිය කන්ටේනර්ස් එක එක විදිහට පාවිච්චි කරන්න. ඔයගොල්ලන්ට ආසයි නම් නිකන් වෝල් ආර්ට් එකක් කරන්න මල් ගස් වලින් වගේ. ඔයගොල්ලන්ට පුළුවන් මේ බෝඩ් එක අරගෙන ඒක ඔයගොල්ලන්ගේ බෑක් යාඩ් එකේ දාලා ඒ වෝල් ආර්ට් එකට හරියන විදිහට ඔයගොල්ලන්ට ඒ කන්ටේනර්ස් අරගෙන වටේ එල්ලුවට පස්සේ ඒ වෝල් ආර්ට් එක හදා ගන්න පුළුවන් එක්සැම්පල් එකක් විදිහට කිව්වොත්. ඉතින් මෙතන හරිම ඉන්ටරෙස්ටිං කිව්වා වගේ ගොඩක් අයිඩියාස් ගන්න පුළුවන් තමුන්ගේ ගෙදර. එහෙම නැත්නම් තමුන්ගේ අපාර්ට්මන්ට් එක. තමුන්ගේ මොකක් හරි තම ජීවත් වෙන තැන කොච්චර එෆිෂියන්ට් විදිහට ඔයගොල්ලන්ට ෆර්නිචර් arrange කරන්න පුළුවන්ද කියලා. දැන් අපි living room section එකේ. ඉතින් living room section එකේ තියෙන්නේ අපිට living room එකට අවශ්‍ය කරන වඩු of course right. ඉතින් ඊට අමතරව ඔයගොල්ලන්ට පුළුවන් එතන ඔයගොල්ලෝ කැමති විදිහට arrange කරගන්න decorate කරගන්න අවශ්‍ය දේවලුත් මේකෙන්ම ගන්න. දැන් ඔයාලන්ට example එකක් විදිහට කිව්වොත් දැන් අපි ඇවිල්ලා ඉන්නේ මේ kitchen section එකට. දැන් මේගොල්ලෝ මේ arrange ආකෘතිය දාලා තියෙනනේ මෙතන තියෙන සාස්පාන ඉඳලා carpet එකේ ඉඳලා හැම දෙයක්ම IKEA එකෙන් අපිට purchase කරන්න පුළුවන් දේවල් තමයි මේගොල්ලෝ මේ පාවිච්චි කරලා මෙතන හදලා තියෙන්නේ. ඉතින් ඒකයි මං කිව්වේ මෙතනට ආවම තමුන් අලුතින් ගන්න ගේ හරි තියෙන ගේ හරි පිළිවෙලකට arrange කරගන්න පුළුවන් ගොඩාක් ideas මෙතනින් ගන්න පුළුවන්. ඒ වගේ මේ බඩුත් හරිම මොකක්ද ඒකට affordable. ඒ කියන්නේ හරිම ලාභයි. ඔයගලන්ට ලේසියෙන් ගන්න පුළුවන්. ගොඩක් සමහර දේවල් තියෙනවා quality එක අනුව expensive but ගොඩක් දේවල් affordable. ඉතින් ඒක හින්දා ඔයගලන්ට පුළුවන් මෙතනට ආවම ඔයගලන්ගේ ගෙදර ලස්සනට පිළිවෙලකට හදාගන්න. ඔන්න අපි දැන් ඇවිල්ලා ඉන්නේ චූටි බඩු තියෙන section එකකට. මෙතන තියෙනවා ඔයගලන්ගේ ගෙදර ඔයගලන්ට ලස්සනට arrange කරගන්න පුළුවන් විදිහේ චූටි දේවල් hooks. එතකොට beans එතකොට wire එහෙම එකට එකතු කරලා ගැට ගන්න දේවල් ලස්සන දේවල්. ඒ වගේ දේවල් තමයි මෙතන තියෙන්නේ. ඊට අමතරව දැන් ඔයගොල්ලෝ නිකන් උදාහරණයක් විදිහට ගත්තොත් kitchen එකේ එහෙම කැමතින නිකන් ඔයගලන්ගේ soap bottles පිළිවෙලකට තියන්න. එතකොට brush වෙනම තියන්න. ඒ දේවල් වලට හරියන දේවලුත් මෙතන තමයි තියෙන්නේ. ඉතින් මෙතන තියෙන්නේ pretty much ඔයගලන්ගේ ගෙදර ලස්සනට arrange කරගන්න පුළුවන් විදිහේ දේවල්. දැන් අපි ඉන්නේ යාළුවනේ dining table section එකේ. ඉතින් මෙතන ඔයගොල්ලන්ගේ කැමති choice එකකට plastic wood ඕන જાතියේ dining table එකක් select කරන්න පුළුවන්. ඉතින් ඊට අමතරව ඔයගොල්ලෝ stylish විදියට ඒකට chairs එහෙම select කරන්න පුළුවන්. ඊට අමතරව මේගොල්ලන්ගේ cushions තියෙනවා එක එක colors වලින්. ඉතින් ඔයගොල්ලෝ නිකන් cushion එකක් නැති එකක් පුටුවක් ගත්තොත් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ color favorite එක අනුව ඒ cushion එක කාලෙන් කාලෙට උනත් මාරු කරලා ඒ seasonal විදියට ඔයගොල්ලන්ගේ dining table එක ලස්සනට arrange කරන්න. ඔන්න අපි දැන් ඇවිල්ලා ඉන්නේ computer table section එකට නැත්නම් office section එකට. ඉතින් මෙතන තියෙන ආසම තැන තමයි මම මෙතන. හැමදාම ආවම මෙතනට ඇවිල්ලා චුට්ටක් කළා ඉඳලා යනවා. මොකද මෙතන මේ table එකට මම පට්ට ආසයි. so ඉතින් කවදා හරි මගේම කියලා මගේ ගෙයක් තියෙන දවසට මම අනිවාර්යයෙන්ම මේ වගේ එකක් ගන්න හිතාගෙන ඉන්නවා මගේ gaming සහ වීඩියෝ වැඩවලට. අපි දැන් ඉන්නේ kids section එකේ. අපි bedroom section එක පහු කරගෙන තමයි kids section එකට එන්නේ. මේක තමයි ඒගොල්ලන්ගේ showroom එකේ අන්තිම කෑල්ල. ඉතින් මෙතන
තියෙන්නේ කියුට් දේවල් පොඩි අය ආස කරන දේවල් පොඩි අයගේ කාමරවලට අවශ්‍ය දේවල් තමයි මෙතන තියෙන්නේ. ඉතින් මෙතන රූම් සෙටප්ස් එහෙම තියෙනවා හරිම ලස්සනයි. හරිම කියුට්. ඒ ගර්ල් නම් ගර්ල් කෙනෙක්ගේ විදියට, බෝයි නම් බෝයි කෙනෙක්ගේ විදියට, එහෙම නැත්නම් ඒගොල්ලෝ ආස කරන කැරක්ටර්ස් වල තීම්ස් වගේ ඒ වගේ ගොඩාක් විදියට ඔයගොල්ලන්ගේ රූම්ස් මෙතන ඩිසයින් කරන්න පුළුවන් ඔයගොල්ලන්ගේ පොඩි අයගේ. ඉතින් අපි දැන් මේ පුංචි ටොයිස් ටිකක් බලලා පහළම තට්ටුවට යමු. ඒකේ තමයි වෙයාහවුස් එකයි අපිට අවශ්‍ය කරන කිචන් බඩු හැමදේම තියෙන්නේ. ඉතින් අපි පහළ සෙක්ෂන් එකෙන් හම්බෙමු. ඔන්න යාළුවනේ අපි පහළට බහලා කාට් එකක් ගත්තා. මෙතන තමයි අපිට අවශ්‍ය කරන බඩු ටික ගන්නත් තියෙන්නේ. ඉතින් මෙතන ගොඩක් තියෙන්නේ එදිනෙදා ජීවිතේට අවශ්‍ය කරන බඩු. කොටින්ම කිව්වොත් ඔයගොල්ලන්ගේ කිචන් එක ගැන කතා කරලොත් කිචන් එකේ ඔයගොල්ලන්ගේ කොන්ඩිමන්ට්ස් අරේන්ජ් කරගන්න බඩු, නයිෆ්ස්, එතකොට වතුර පෙරණේවා, එළවලු හොදනේවා, ඒ වගේ දේවල් තමයි මෙතන තියෙන්නේ. ඊට අමතරව තව තියෙනවා ඔයගොල්ලෝ ඊට පස්සේ තියෙනවා නිකන් බාත්රූම් සෙක්ෂන් එකක් වගේ. එතන තියෙනවා බාත්රූම් වලට අවශ්‍ය දේවල්. තව තියෙනවා කාපට් සෙක්ෂන් එකක්. ඊට පස්සේ තවත් බෙඩ්රූම් සෙක්ෂන් එකක් තියෙනවා. එතන තියෙනවා කම්ෆර්ටර්ස් අරම. ඉතින් ඒ වගේ හැම දෙයක්ම තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ බලාගෙන ඉන්න ඔයගොල්ලන්ට තේරෙයි මොන වගේ දේවල්ද මෙතන තියෙන්නේ කියලා. මෙතන තියෙන බඩුත් ගොඩක් දේවල් හරිම කියුට්. ඒ වගේම හරිම පිළිවෙලට බඩු ඕගනයිස් කරගන්න පුළුවන් විදිය දේවල්. මම කලින් කිව්වා වගේ ඔයගොල්ලන්ට ගෙයක් ගත්තොත් ඔයගොල්ලන්ගේ ගෙදර completely furnish කරන්න පුළුවන් මේගොල්ලන්ගෙන් විතරයි. අපි දැන් බේකින් සෙක්ෂන් එකත් පව් කරලා මේ ඇවිල්ලා ඉන්නේ බෙඩින් සෙක්ෂන් එකට. ඉතින් මෙතන ඔයගොල්ලන්ට ගන්න පුළුවන් කම්ෆර්ටර්ස්, මැට්‍රස් කවර්ස්, එතකොට ඔයගොල්ලන්ගේ පිලෝ කවර්ස්, පිලෝස්, pretty much බෙඩ් එකකට බෙඩ්රූම් එකකට අවශ්‍ය හැමදේම මෙතනින් ගන්න පුළුවන්. ඊළඟට තියෙන්නේ බාත් සෙක්ෂන් එක. එතනත් ඔයගොල්ලන්ට pretty much බාත්රූම් එකට අවශ්‍ය කරන හැමදේම ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි බාත්රූම් එක ලස්සන පිළිවෙලට arrange කරගන්න විදියවලුත් ඒගොල්ලෝ මෙතන චූටියට ඩිස්ප්ලේ කරලා තියෙනවා. ලයිටිං සෙක්ෂන් එකට තමයි දැන් ඇවිල්ලා ඉන්නේ. ඉතින් මම මෙතනට හරිම ආසයි. මෙතන තියෙනවා පට්ට කලෙක්ෂන් එකක්. ඊට අමතරව මේගොල්ලන්ගේ සෙක්ෂන්ස් තියෙනවා. ඒ කියන්නේ ලිවිං, කිචන්, බෙඩ්රූම් වගේ සෙක්ෂන්ස් බෙදලා තියෙනවා. ඉතින් ඒ හැම දෙයකටම ගැලපෙන විදිහට තමයි ලයිටිං සිස්ටම්ස් තියෙන්නේ. ඉතින් ඒකත් මාරම ආර්ට් එකක්. මාර ලස්සනයි. ගෙවල් ලස්සන කරගන්න නියමම දෙයක් මේ ලෑම්ප්ස් කියන්නේ. ඉතින් මං හරිම ආස තැනක් මෙතන. දිගටම බලන් ඉන්න. මේගොල්ලන්ගේ තියෙනවා බෙඩ්රූම් සෙක්ෂන් එකේ ලයිටිං සෙක්ෂන් එකක්. ඔය කලර්ස් පේන්නේ ඒවා මාරම ගති රූම් එකකට. ඉතින් මෙතන මම හරි ආස තැනක්. ඉතින් යාළුවනේ දිගටම ඉන්න තව චුට්ටකින් ඉතින් අකේ ෆන් එක ඉවර වෙනවා. ඉතින් අපි චූටි බඩු ටිකක් ගත්තා එන ගමන්. ගත්තේ මොනවද කියලා අන්තිමට කියන්න. ඉතින් එහෙනම් දිගටම රැඳිලා ඉන්න. මම මෙතෙන්ටත් හරිම ආසයි මේ වෝල් ආර්ට් සෙක්ෂන් එකට. ඒගොල්ලන්ගේ කලෙක්ෂන් එක පට්ට ගැති.
ඉතින් මෙතැන්ට ආම පිටිමච් ඔගලන්ගේ ගෙදර ඔගලන්ගේ ඩ්‍රීම් හවස් එක ඔගලන්ගේ ඩ්‍රීම් එක විදිහටම හදාගන්න පිටිමච් අවස්ථාව තියෙනවා. දැන් අපි ඉන්නේ මගේ වයිෆ් කැමතිම සෙක්ෂන් එක තමයි කැන්ඩල් සෙක්ෂන් එක. අපි දැන් කැන්ඩල් සෙක්ෂන් එකේ ඉන්නේ. මේගොල්ලන්ගේ කැන්ඩල් සෙක්ෂන් එක හරිම ඉන්ටරෙස්ටිං. ඒගොල්ලන්ගේ ගොඩාක් සුවඳවල් තියෙනවා. ඉතින් ඒ සුවඳ තෝරන්න මගේ වයිෆ් පැයක් විතර ගන්න මට මුළු අකේ එකේ වුණත් ඇවිදින්න පුළුවන්. ඒගොල්ලන්ගේ එක එක කාලෙට එක එක සුවඳවල් තියෙනවා. ඉතින් එයා ගොඩක් වෙලා ගන්නවා මෙතන එයාගේ ස්මෙල් එක කියන්නේ එයාගේ ස්මෙල් එක අනුව එයාගේ කැන්ඩල් එක තෝරගන්න. ඉතින් අපි ගොඩාක් කැන්ඩල්ස් පත්තු කරනවා වීකෙන්ඩ් එකට. ඉතින් මුළු ගෙදරම සුවඳයි වීකෙන්ඩ් එකට. ඒ විතරක් නෙමෙයි අපි පන්සල් ගෙනියනවා මේගොල්ලන්ගේ චූටි කැන්ඩල් එක ගොඩක්. ගෙනිහිල්ලා අපි හැමතැනම කැන්ඩල්ස් පත්තු කරනවා පන්සලේ. මොකද මුළු පන්සලම සුවඳයි. ඉතින් යාළුවනේ දැන් අපි ඕල්මෝස්ට් එන්ඩ් එකට තමයි IKEA එකේ ඇවිල්ලා තියෙන්නේ. අපි දැන් ඉන්නේ ඕනමන්ට් සෙක්ෂන් එකේ. මේගොල්ලන්ගේ ඕනමන්ට් කලෙක්ෂන් එකත් හරිම ලස්සනයි. ඔන්න දැන් අපි ඇවිල්ලා තියෙන්නේ ඉන්ඩෝ ප්ලාන්ට් සෙක්ෂන් එකට. ඉතින් මෙතනත් මේ තියෙන හුඟක් දේවල් ඇත්ත නැචරල් ප්ලාන්ට්ස් අනිත් ඒවා සමහර ෆේක් එකක් තියෙනවා. සමහරලාට හිතා ගන්න බෑ මොකද්ද ෆේක් එක මොකද්ද නැචරල් එක කියලා. ඒකෙන් පස්සේ අපි කෙලින්ම ඩිරෙක්ට්ලි එන්නේ වෙයාහවුස් එකට. මෙතෙන්ට ආවම තමයි ඔයගොල්ලෝ අර ෆොටෝ ගත්ත බාකෝඩ් තියෙන. එහෙම නැත්නම් ඔයගොල්ලෝ නෝට් ඩවුන් කරගත්ත බාකෝඩ් තියෙන්නේ. ඉතින් ඒ බාකෝඩ් ඇවිල්ලා ඔයගලන්ට පුළුවන් මෙන්න මේ චූටි කම්පියුටර් එකෙන් සර්ච් කරන්න. එහෙම නැත්නම් ඔයගලන්ට පුළුවන් ඔයගලන්ට කැමති දේ තිබුණ නැත්නම් ඒගොල්ලන්ගේ කැටගරි එක අනුව සර්ච් කරන්න. ඒ සර්ච් කරාම ඒගොල්ලෝ පෙන්නනවා ඒගොල්ලන්ගේ ස්ටෝර් එකේ මොනවද අවైలබල් තියෙන්නේ කියලා. ඊට පස්සේ අපි කැමති දේ සිලෙක්ට් කරාට පස්සේ ඒගොල්ලෝ අපිට පෙන්නනවා ඒක තියෙන්නේ මොන සෙක්ෂන් එකේද මොන අයිල් එකේද මොන ලෙවල් එකේද හැමදේම. ඉතින් මෙතන ඇසිස්ටන්ට්ස්ලා එහෙම ඉන්නවා. ඒගොල්ලෝ අපිට උදව් කරනවා. අපිට ගන්න බැරි දෙයක් නම් බර දෙයක් නම් ඒගොල්ලෝ අපිට උදව් කරනවා. ඉතින් ඒගොල්ලන්ට එතන තියෙන බෙල්ස් තියෙනවා ඒගොල්ලන්ගේ අයිල්ස් වල. ඉතින් ඒ බෙල් එකක් රින් කරාම ඒගොල්ලෝ ඇවිල්ලා අපිට උදව් කරනවා. ඉතින් යාළුවනේ වෙයාහවුස් එකෙන් තමයි IKEA එකේ ටුවර් එක ඉතින් අපි ඉවර කරන්නේ. මොකද වෙයාහවුස් එකෙන් තමයි IKEA එක ඉවර වෙන්නේ. ඊට අමතරව මේගොල්ලන්ගේ තියෙනවා බාබකියු සෙක්ෂන් එක. ඉතින් අපි බාබකියු සෙක්ෂන් එකෙත් චූටි රවුමක් ගිහිල්ලා අපේ බිල් එක පේ කරනකොට අපි බලමු අපි මොනවද ගත්තේ කියලා. ඕකේ යාළුවනේ ඉතින් අපි දැන් ඔන්න වීඩියෝ එකේ එන්ඩ් එකට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපේ වීඩියෝස් වලට පළවෙනි කමෙන්ට් එක අපිට හම්බුණා නිලංගනී වික්‍රමසිංහගෙන්. ඔයාට බොහොම ස්තුතියි. අපිට හරිම සතුටුයි ලයිව් බලන්න බැරි දෙයක් මෙහෙම ගෙනල්ලා ඔයගොල්ලෝ සතුටු වෙන එක ගැන. ඉතින් අපි මේ වගේ ගොඩක් වීඩියෝස් ඔයගොල්ලන්ට ගෙන්න බලන් ඉන්නවා. ඉතින් ඔන්න අපි දැන් චෙක් අවුට් එකට ආවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ වීඩියෝ එක එන්ඩ් එකට තමයි අපි දැන් එන්නේ. ඉතින් අපි ගත්තේ টয়ලට් ටිෂුස් ගත්තා, කාපට් වගේක් ගත්තා, පිඟානක් ගත්තා, බේකින් පෑන් එකක් ගත්තා. ඔය වගේ චූටි චූටි ගෙදරට අවශ්‍ය කරන ඔන්න බට් ටික තමයි අපි ගත්තේ. ඉතින් ඔයගොල්ලෝ ආයෙත් අපි ඔයගොල්ලන්ට බොහොම ස්තුතියි. මේ වීඩියෝ එකත් එක්කත් එකතු වෙනවට මේ වීඩියෝස් බලනවට අපේ වීඩියෝස් වල ලයික් කරනවට අපේ සබ්ස්ක්‍රයිබර්ස්ලා දැන් 19 දෙනෙක් ඉන්නවා. අපිට හරිම සතුටුයි. අපි මේවා කිසිම ප්‍රොමෝට් නොකර තමයි මේක පටන් ගත්තේ. ඉතින් ඔයගොල්ලෝ ඔක්කොටම thank you very much. අපි ආයෙත් වීඩියෝ එකකින් හම්බ වෙනකල් හැමෝටම ජය.